මං මේ මැද්දට පයින් හොඳේ. දිනු ඔන්න මං පැන්නා. ඒ බලපල්ලා. පැන පැන. සංසාර චක්කරය කියලා එකක් ගැන පන්සලේ හාමුදුරුවෝ නිතරම කියනවා මට ඇහිලා තියෙනවා. අපි කරන කියන දේවල් මේ ආත්මෙන් ඊළඟ ආත්මෙට අරන් යනවා. බලපන් අර බලපන්. ඔය පණ, ඒ කියන්නේ ඔය කෙල්ල ඔය පණ වෙන එකෙකුට පණ දෙන්න ගියොත් එදාට මගේ පණ උගේ පණ වෙලා උඹේ පණ යනවා ඈ. දිනුමයි කෙල්ලනේ. නාකි විසේ පලයන් යන්න මෙතනින්. ආවොත් එහෙම පයෙන් ගහනවා හොඳේ. ඇයි සමන්ති නැන්දලා පූසා ලිඳට දැම්මේ? සමන් කතරේ. ඇයි තරිඳු ඔය අහිංසක සතාව ලිඳට දැම්මේ? මීයා හිටියේ සමන්ති නැන්දගේ ලිඳේ ආච්චි. ඔය අම්මන්ඩි එලව යනකම් මට සැනසීමක් නෑ. නියපොත්තෙන් කඩන්න පුළුවන් කාලේ ඕක කඩන්න ඕනේ. මොකද අපි දන්නේ නෑනේ නේ. බලපංකෝ ඒකේ කකුල් දෙක. උඹ මල් කඩලා පැන් ගිහලා තිබ්බට පස්සේ අනිත් එවුන් ඇවිල්ලා ඒ වට්ටියට අත ගහනවා බලන්න වෙන්න ඇති යන්න හදන්නේ තකහන. අනේ ආච්චි මේ ආච්චි දාන ලව්. තු බල්ලා අර කෑන්ට සල්ලි දීලා අපි අවු කරේ. ඇයි දන්නේ නැද්ද? ඔය ඒ ලෙවල් කාලේ අල්විස් සර්ගේ ටියුෂන් පන්ති හිටපු මගේ යාළුවෙක්. හරිනේ? දැන් ඇත්ද? ෂේ. ලැජ්ජයි බෑ. ආච්චි ඉන්න හැටි. මෙහෙම යන එක සොමි බං. මහරෑ මම ආවා කියලා ඔයාට මතකද? මං හිතන්නේ ඒ ලිමිට් එකට බිව්වහම මට කෙල්ලෝ පේන්නේ නෑ. පාර ප්‍රශ්න හින්දා මං ආවේ වංගු පාරේ වංගු පාරේ එද්දි මා සොන්න මෙන්න පාරේ. මොකෝ? ත්‍රිවිල් ඇද්ද? සෝරි සර් අනේ සර් මාගේ සර් බුදු සර් සෝරි සර් අනේ සර් මාගේ සර් බුදු සර්. කොහොම හරි බේරුණා නේ. ඔයා හිතාගෙන ඉන්නේ මං කවුරු කියලාද? තරිඳුට ගොඩක් ඊර්ෂ්‍යාකාරයෝ හිටියා. ඔය ගර්ල්ෆ්‍රෙන්ඩ් හින්දා. මේක මගේ මුණුබුරා. ඒක දැනගන්න. අතාරින්න. නෑ ළඟ එන්න බෑ ළඟට එන්න බෑ යන්න පැත්තකට. මං තරිඳුට කැමතියි. ප්‍රේම ලෝකේ පායා එවි මාගේ සුදා චන්ද්‍ර මිදුලේ පායා. අපි දෙන්න අතර සම්බන්ධයක් තියෙනවා කියලා එයා දන්නේ නෑ. ඒක තාමත් එහෙමමයි. දිනු මගේ යකෝ.